ඔයාලගේ YouTube වීඩියෝ එක හදාගන්න ඕන කරන ස්ක්‍රීන් රෙකෝඩර් එකක් තාම හම්බුනේ නැද්ද? ඔයාලගේ ගේම් ප්ලේ එකකින් තාමත් හරියන ස්ක්‍රීන් රෙකෝඩර් එකක් හම්බුනේ නැද්ද? එහෙනම් තවත් හොයන්නේ මොකද? එහෙනම් අද වීඩියෝ එක ස්ක්‍රීන් රෙකෝඩර් එකක් හොයන ඔයාට ඒ ගැන කතා කරන්න කලින් ඔයා තාම මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් මේ දැන්ම subscribe button එක click කරලා bell icon එක click කරලා මගේ වීඩියෝත් එක touch එකේ ඉන්න. ඔන්න එහෙනම් අද අපි කතා කරන්න යන screen recorder එක තමයි OBS Studio නැත්නම් Open Broadcaster software කියන සුපිරිම පට්ටම පට්ට screen recorder එක ගැන. ඒ වගේම මේ screen recorder එක ගැන කතා කරන්න කලින් අපි මේ screen recorder එක කොහොමද අපේ PC එකට download කරගන්න කියලා බලලා ඉමු. මේකදී ඔයාලා පළවෙනියටම යන්න ඕන සුපුරුදු පරිදි Google එකට ගිහින් search එකක් දාන්න OBS Studio කියලා. ඊට පස්සේ මෙන්න මේ විදිහේ site කිහිපයක් ඔයාලට OBS Studio කියලා search කරගත්තාම search වෙනවා. මේකදී ඔයාලා මෙන්න මේ තියෙන පළවෙනි OBS Studio කියන එයාලගේ official site එකට තමයි යන්න ඕනේ. ඒ විදිහට OBS Studio site එකට ගියාට පස්සේ අපිට මේක operating system තුනකින් බලා ගන්න පුළුවන් වෙනවා. Windows operating system එකෙන් සහ Mac operating system එකෙන් සහ Linux operating system එකෙන්. මේ විදිහට OBS Studio කියන screen recording software එක ඔයාලගේ PC එකේ තියෙන operating system එකට අදාළ software එක ඔයගොල්ලෝ PC එකට download කරගන්න. ඊට පස්සේ සාමාන්‍ය software එක install කරගන්න විදිහටම ඔයාලගේ PC එකට OBS Studio install කරගත්තට පස්සේ අපි බලමු මොකද වෙන්නේ කියලා. අන්න ඒ විදිහට OBS Studio software එක download කරලා install කරගත්තට පස්සේ අපිට මෙන්න මේ විදිහේ interface එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම තමයි මේ software එකේ හැම දෙයක් ගැන මම in detail කතා කරන්න යන්නේ නැහැ. මේකෙදි මම කතා කරන්නේ මේ software එක හරහා screen record එකක් කරගන්න mainly අපිට ඕන කරන point එක විතරයි. ඒ විදිහට open කරගත්ත OBS software එකේ උඩින්ම අපිට බලා ගන්න පුළුවන් වෙනවා menu bar එක. මේකෙදි සාමාන්‍ය software එක වගේම අපිට menu bar එකේදී tab කිහිපයක් බලා ගන්න පුළුවන් වෙනවා. ඒකෙදි පළවෙනියට files tab එක, edit tab එක, view tab එක, docs tab එක, profile tab එක, scene collection tab එක, tools සහ help විදිහට අපිට tab කිහිපයක් බලා ගන්න පුළුවන් වෙනවා. මම මේ තියෙන menu bar එකේ තියෙන tab ගැන එකින් එකට in detail කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඒක ඕගොල්ලොම එකින් එකට ගිහින් ඒකෙන් වෙන්නේ try කරලා බලන්න. මේක screen recording එකට විතරක් අත්‍යවශ්‍යම කාරණාවක් නෙමෙයි. ඒ වගේම තමයි අපිට මෙතනදී දීලා තියෙනවා preview monitor එකක්. අපේ screen recording එකේ හරි gameplay එකේ හරි preview එක අපිට මේ preview monitor එකෙන් බලා ගන්න පුළුවන් වෙනවා. ඊට පස්සේ preview monitor එකෙන් පොඩ්ඩක් පල්ලෙහාට ආවට පස්සේ අපිට බලා ගන්න පුළුවන් වෙනවා control panel එක. මෙන්න මේ control panel එකකින් තමයි අපේ screen recording එක start කරන්න වගේම මේකේ මොන විදිහටද වෙන්න ඕනේ මේකේ sound check කරගන්න. ඒ වගේ තියෙන එකී මෙකී හැම දෙයක්ම වෙන්නේ මෙන්න මේ control panel එකෙන් තමයි. ඊට පස්සේ අපි control panel එකේ වම් අත පැත්තට ආපුවම අපිට තියෙනවා scenes කියලා window එකක්. මේ scenes කියන window එකෙන් අනිවාර්යයෙන්ම ඔයා scene එකක් create කරගන්න ඕනේ මොකක් හරි screen record එකක් කරන්න කලින්. මම මේකෙදි මගේ කලින් තිබ්බ scene එක මම delete කරා. ඒකයි ඔයාලට මේ කළු පාට program monitor එක පෙන්වන්නේ. හරි අපි ඊළඟට බලමු scene එක create කරගන්නේ කොහොමද කියලා. scene එක create කරගද්දී ඔයගොල්ලෝ මෙතන පල්ලෙහා තියෙන මේ plus mark එකට තමයි යන්න ඕනේ. ඊට පස්සේ ඔයාලා මේ create කරගන්න scene එකට කැමති නමක් දීලා okay කරගන්න. හරි අපි ඒ විදිහට scene එකක් create කරගත්තට පස්සේ අපිට ඕන වෙනවා scene එකට අදාළ source file එකක් create කරගන්න. source file එකක් කියලා කියන්නේ අපි මේ tutorial කියන scene එකෙන් ගොඩක් screen recording කරනවා නම් අපිට එකිනෙකට වෙනස් settings සහ resolution audio වගේ දේවල් වෙනස් විදිහට පාවිච්චි වෙනවා නම් අපිට මේක එක source file යටතේ කරගන්න පුළුවන්. එතකොට අපිට අපේ screen recording එක කරගන්න ලේසි වෙනවා. source file එක create කරගන්නදී ඔයාලා යන්න ඕන plus mark එකට. plus mark එකට ගියාට පස්සේ මේ වගේ option කීපයක් අපිට බලා ගන්න පුළුවන් වෙනවා. මේකෙදි උඩින්ම අපිට බලා ගන්න පුළුවන් application audio capture කියන option එක, audio input capture, audio output capture, browser, color capture, display capture වගේ option කීපයක් මෙතනදී බලා ගන්න පුළුවන් වෙනවා. මම මෙතනදී කරන්නේ display screen recording එකකින්ද මම මෙතනදී යන්නේ display capture කියන option එකට. ඊට පස්සේ display capture කියන option එකට ගියාට පස්සේ අපිට මෙන්න මේ වගේ window එකක් open වෙනවා.
අපේ මේ source file එකට කැමති නම මෙතනින් දාගන්න පුළුවන් වෙනවා. ඔයාලා මොකක් හරි Photoshop tutorial එකක් නම් කරන්නේ ඔයාලා Photoshop වලට අදාළ නමක් මෙතන use කරන්න පුළුවන් වෙනවා. මම මෙතනදී මොනවත් නමක් use කරන්න යන්නේ display capture කියන නම එහෙම්ම තියෙද්දි මේක okay කරගන්නවා. ඊට පස්සේ okay කරගත්තට පස්සේ මෙන්න මේ විදිහේ ආයෙත් window එකක් අපිට open වෙනවා. මේ window එකේදී අපිට display capture කියන option එකෙන් බලා ගන්න පුළුවන් වෙනවා. අපි dual monitor setup එක ගන්න use කරන්නේ. ඒකේදී අපිට ඕන monitor select කරන්න. මම මේ dual monitor setup එක use කරන්නේ නැති හින්දා මට extra option එකක් දීලා නැහැ. ඒකේදී මට එක option එකක් දීලා තිනවා. මම මේක හැමෝම තියනවා. ඊට පස්සේ අපිට ඒකට උඩින් බලා ගන්න පුළුවන් වෙනවා capture method එක තෝරන්න. capture method එක මම automatic එහෙම තියා ගන්නවා. ඊට පස්සේ මම මේකත් okay කරගන්නවා. okay කරගත්තට පස්සේ අපේ කලින් තිබ්බ black program mode එක වෙනුවට අපේ මේ screen එක මෙතනට preview වෙනවා බලා ගන්න පුළුවන් වෙනවා. හරි ඒ විදිහට අපි scene එකක් හදාගත්තා. scene එක හදාගන්න ඒකට අදාළ source file එකත් create කරගත්තා. ඊට පස්සේ අපි බලමු audio mixer එක පැත්තට ගිහින් ඒකදී අපිට desktop audio එක වගේම extra mic එකක් plug කරලා තියෙනවා නම් ඒ mic එකේ audio එකත් preview වෙනවා බලා ගන්න පුළුවන් වෙනවා. මේකදී ඔයාලා පාවිච්චි කරන desktop mic එකේ හරි extra plug කරලා තියෙන mic එකේ හරි sensitivity එක ඕගලන්ට ඕන විදිහට අඩු වැඩි කරගැනීමේ option එකක් මෙතනින් දීලා තියෙනවා. ඒ වගේම ඔයාලා desktop එකේ play වෙන sound එක අවශ්‍ය නැත්නම් මෙන්න මෙතන sound icon එකට ගියාට sound එක off කරගන්නත් පුළුවන්කම තියෙනවා. ඊට පස්සේ අපිට එහා පැත්තෙන් බලා ගන්න පුළුවන් වෙනවා scene transition window එක. scene transition window එකේදී වෙන්නේ අපි record කරගත්ත clip දෙකක් අතරට transition එකක් add කරගන්න එක. ඒ කියන්නේ එක clip එකකින් තවත් clip එකකට smoothly run වෙන විදිහට ඒකට transition add කරගන්න එක තමයි එතනින් සිද්ධ වෙන්නේ. ඊට පස්සේ අවසාන වශයෙන් අපිට screen recording එක start කරන්න කලින් settings ටික කොහොමද හදාගන්නේ කියලා බලමු. ඊට පස්සේ settings ඇතුළට ගියාට පස්සේ අපිට මෙන්න මේ විදිහේ window එකක් open වෙනවා. මේකෙදි මෙතනින් වෙන්නේ ඔයගොල්ලෝ external තව කැමරාවක් webcam එක විදිහට පාවිච්චි කරනවා නම් ඒකත් මෙතනදී add කරගන්නේ කොහොමද වෙන්නේ කියලා මෙතනදී අපිට මේ හදා ගන්න පුළුවන් වෙනවා. ඒ වගේම audio video වලත් quality අපිට මෙතනදී වෙනස් කරගන්න පුළුවන් වෙනවා. අපි එනම් බලමු මුලින්ම general එකට ගිහින් ඒක කොහොමද වෙන්නේ කියලා. ඊට පස්සේ general එකට ගියාට පස්සේ අපිට උඩින් මෙයා මෙතන අපේ software එකේ අපේ මේ screen recorder එකේ language එක තෝරන්න. මේකෙදි මම English එහෙම තියන ගමන් ඊට පස්සේ එහෙම පල්ලෙහා අපිට බලා ගන්න පුළුවන් වෙනවා අපේ මේ OBS software එකේ theme එක තෝරන්න. ඒ theme එක අපිට dark color එකකින් grey color එකකින් light color එකකින් වගේම තවත් colors 3-4කින් අපිට කැමති විදිහට දා ගන්න පුළුවන් වෙනවා. ඊට පස්සේ මේක ඩාර්ක් කලර් එකකින් දාගත්තට පස්සේ මෙන්න මේ විදිහට තමයි මේකේ ඇතුලේ වෙනස් වීම වෙන්නේ. මෙන්න මේ විදිහට ඔයාලට කැමති විදිහට මෙන්න මේ theme එක පාවිච්චි කරන්න පුළුවන්. ඊට පස්සේ අනිත් දේවල් ගැන මම in detail ඉන්න එකට කතා කරන්න යන්නේ. ඊට පස්සේ අපි එහෙම ගිහින් බලමු. ඊට පස්සේ අපි output එකට ගියාට පස්සේ මෙන්න මේ වගේ interface එකක් තමයි ඕපන් වෙන්නේ. මේකෙදි මේ පළවෙනියටම අපිට output mode එක තෝරන්න දෙනවා. මම output mode එක විතරම simple ම තියා ගන්නවා. ඊට පස්සේ අපිට ඒකට පල්ලෙහාන් එනවා streaming කියලා කියන්නේ ඔයා stream එකක් කරනවා නම් ඒකට ඕන කරන settings ටික මෙන්න මෙතනින් තමයි හදා ගන්න ඕනේ. මම මේ වෙලාවේ stream එකක් කරන්නේ නැති හින්දා මම මේක settings ටික මේ වෙලාවේ කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ නැහැ. ඊට පස්සේ එහෙම පල්ලෙහාන් බලා ගන්න පුළුවන් වෙනවා අපිට ඕනම කරන recording settings ටික හදා ගන්න එක. ඊට පස්සේ මෙතනින් බලා ගන්න පුළුවන් recording path එක හදා ගන්න. recording path එක කියන්නේ ඔයාගේ recording එක save වෙන්න ඕන location එක මෙතනදී තෝරන්න පුළුවන් වෙනවා. ඊට පස්සේ මෙන්න මේ browse කියන එකට ගියාට පස්සේ මෙතනදී ඔයාලට මේ location එක select කරන්න පුළුවන් වෙනවා. ඊට පස්සේ මෙන්න මෙතන recording quality එක තෝරන්න එනවා. මේකෙදි මම high quality medium file size වලින්ම හැමෝම තියා ගන්නවා. ඊට පස්සේ recording format එක MP4 හැමෝම තියා ගන්නවා. ඊට පස්සේ මම යනවා වීඩියෝ වලට ගියාට පස්සේ අපේ වීඩියෝ එකේ resolution එක අපිට හදා ගන්න පුළුවන් වෙනවා. ඒකෙදි මම මේක 1920x1080 ම තියා ගන්නවා. ඊට පස්සේ අපේ output resolution එක හදා ගන්න පුළුවන්කම තියෙනවා. මම ඒකත් 1920x1080 resolution එකෙන්ම තියා ගන්නවා.
ඒ වගේම තමයි මේකෙදි එක දෙයක් කියන්න ඕනේ. මේකෙදි අපි මොන විදිහේ රෙසලූෂන් එකක් හදාගන්න තීරණය කරත් අපේ මොනිටරේ මත තමයි මේකේ රෙසලූෂන් එක තීරණය වෙන්නේ. ඔයාගේ මොනිටරේ අඩු රෙසලූෂන් එකක් තියෙන එකක් නම් අපි මෙතනින් වැඩි රෙසලූෂන් එකක් දැම්මට කිසිසේත්ම වැඩක් වෙන්නේ නැහැ. හයි ක්වොලිටි රෙසලූෂන් එකකින් ස්ක්‍රීන් එක රෙකෝඩින් වෙන්නේ නැහැ. මොකද අපි මොනිටරේ රෙසලූෂන් එක අඩු එකක් තියෙනවා නම්. ඒ වගේම තමයි ඊට පස්සේ අපිට මෙතනදී හොට් කීස් හදාගන්න පුළුවන්කම තියෙනවා. හොට් කීස් කියලා කියන්නේ අපේ මොකක් හරි රෙකෝඩින් එක හරි ස්ට්‍රීමින් එකට හරි ඕන කරන ෂෝට් කට් කීස් අපිට හදාගන්න පුළුවන් වෙනවා. ඒකදී අපිට මේ ස්ට්‍රීම් එක හරි ස්ට්‍රීමින් එක හරි රෙකෝඩින් එක හරි ස්ටාර්ට් කරන්න ස්ටොප් කරන්න මැද්දේදී නවත්තන්න එකින් එකට එකක් ස්කිප් කරන්න අපිට මෙතනදී අපේ කීබෝඩ් එකකින් ෂෝට් කට් කීස් දෙන්න පුළුවන්. අපි කැමති අපිට ලේසි පහසු කීස් මෙතනදී පාවිච්චි කරන්න පුළුවන්. ඒක එන්නේ විදිහට තමයි සිද්ධ වෙන්නේ. අන්න ඒ විදිහට OBS software එකේ basic part ටික අපිට හදාගත්තට පස්සේ අපිට ඊළඟට screen recording එකකට යන්න පුළුවන්. ඒකදී ඔයා recording එක start කරගන්න මෙතන start recording කියන තැනට තමයි යන්න ඕනේ. මෙතනින් start recording දීලා ඕගොල්ලන්ගේ recording එක ඔයාලට අවශ්‍ය තැන්වල stop කරන්නත් මෙතනදීම පුළුවන්කම තියෙනවා. ඒ වගේ මම හිතනවා OBS Studio software එකෙන් මම අද කතා කරපු දේවල් වලින් ඕගොල්ලන්ට idea එකක් ඇති කියලා OBS එකෙන් screen recording එකක් කරගන්න කොහොමද කියන එක ගැන. මම හිතනවා OBS Studio software එක ගැන ඕගොල්ලන්ට මොකක් හරි idea එකක් එන්නේ නැති කියලා OBS එකෙන් කොහොමද screen recording එකක් කරගන්න කියන එක ගැන. ඒ වගේම තමයි OBS එකෙන් screen recording එකක් කරද්දී මම කතා කරපු ඒවාට අමතරව ඕගොල්ලෝ දෙයක් දන්න ඕන. ඒක පල්ලෙහෙන් කමෙන්ට් කරන්න කියන ගාම ඕගොල්ලෝ මගේ channel එකට අලුත් කෙනෙක් නම් මාව subscribe කරලා නැත්නම් දැම්ම ගිහින් subscribe කරලා bell icon එක click කරලා මගේ channel එකත් එක්ක touch එකේ ඉන්න. එහෙනම් ආයෙ දවසක මේ වගේම වීඩියෝ එකකින් හම්බ වෙනකන් අදට ගිහින් එන්නම්. ජය වේවා.